තෙරුවන් සරණයි ආයුබෝවන්. පිරිවෙන දහම් පාසල අපේ ඇප් එකේ මේ වෙලාවෙම ලකුණු කරලා මේ වෙලාවෙම පිළිතුරු හරිද වැරදිද කියලා බලා ගන්න විදිහ මෙන්න මේ විදිහට බලන්න. පළවෙනි ප්‍රශ්නය, බුදුදහමේ සඳහන් වන තුනුරුවන යනු කවුද? මව පියා සහ ගුරුවරයා, බුදුන් දහම් සහ සඟුන්, රජතුමා බිසව සහ කුමාරයා, හිරු සඳු සහ තරු කියලා තියෙනවා. ඒක මේ විදිහට ලකුණු කරලා සබ්මිට් කරනවා. ඊට පස්සේ ඒ විදිහට දෙවැනි එකත් සබ්මිට් කරනවා. ඒ විදිහට ප්‍රශ්න 10ක් නම් තියෙන්නේ 10ම ලකුණු කරලා සබ්මිට් කරලා අවසන් වුණාම වැරදි ඒවා හරි ඒවා මේ විදිහට බලා ගන්න පුළුවන්. වැරදිලා තිබුණොත් වැරදි පිළිතුරේ හරි පිළිතුරත් මේ විදිහට යටින් බලා ගන්න පුළුවන්කම තියෙනවා..